උදානම ශ්‍රී ලංකාවේ තවත් සෞන්දර්යාත්මක ස්ථානයකට ඔබ රැගෙන යන්න. අපි විඳිමු මේ ශ්‍රී ලංකාවේ සුන්දරත්වය. ශ්‍රී ලංකාවේ අලංකාරම ලෙස සැලකෙන දුම්හිඳ ඇල්ලේ දිය දුමාරයක් ලෙසින් ගලා දුම්හිඳ ලෙස නම් කළ බව කියවෙනවා. බදුල්ල සිට කිලෝමීටර් 5ක් පමණ මහියංගනයේ දෙසට යද්දී හමුවන දිය ඇල්ලට මහා මාර්ගයේ සිට ඉතා දුෂ්කර නමුත් සොඳුරු කිලෝමීටර 1 පමණ පාගමනින් ගමන් කළ යුතු වනවා. බදුළු ඔය මීටර 64ක උසක සිට පහතට වැටීමෙන් නිර්මාණය වන දුම්හිඳ ඇල්ල වැටෙන පාමුල ඇති ජල තටාකය ඉතා ගැඹුරු එකක් ලෙසයි ප්‍රකට වන්නේ. මහා මාර්ගයේ සිට දුම්හිඳ ඇල්ල නැරඹුම් ස්ථානයට ගමන් කරන අතරමඟ මුණ ගැසෙන තවත් සොඳුරු දිය ඇල්ලක් වෙනවා. දුම්හිඳ ඇල්ලේ සිට ඉදිරියට ගලා එන බදුළු ඔයේ ජලයෙන්ම නිර්මාණය වන එම දිය ඇල්ල බේබි දුම්හිඳ හෙවත් කුඩා දුම්හිඳ ලෙස හඳුන්වනවා.